ආයිබෝන් කියලා පිළිගන්නවා සිනුමුදනාව ඕන වීඩියෝ එකක් අරන් ආවා බයිනෑන්ස් සම්බන්ධව බයිනෑන්ස් කරන අයට පාවිච්චි කරන්න පුළුවන් ස්ට්‍රැටජි එකක්. ඉතින් ගොඩක් කට්ටිය බයිනෑන්ස් කරන අයත් මට කෝල් කරලා අහනවා මොකද මම අර ඔයාලට මීට කලින් දුන්නා බයිනෑන්ස් ෆොරෙක්ස් ඕන එකකට පාවිච්චි කරන්න පුළුවන් ගෝල්ඩන් ස්ට්‍රැටජි එකක් කියලා එකක්. ඒක ඇත්තටම මම හදපු එකක්. ඒ කියන්නේ මේ ඉන්ඩිකේටර් ඕන තරම් මේකේ තියෙනවා. දැන් මේ tradingview.com එකට ආවම ඔයාලට මේ ඉන්ඩිකේටර්ස් තියෙන ඕන තරම් දාගන්න ස්ට්‍රැටජිස් තියෙනවා. නමුත් මේවා පාවිච්චි කරන්න විදිහක් තියෙනවා. ඒ කියන්නේ මේක දාගත්ත මේ ඉන්ඩිකේටර් එකක් දාගත්ත පළියට ඕගොල්ලන්ට පාවිච්චි කරන්න බෑ. ඉතින් අන්න ඒ හින්දා තමයි මේක ඒ කියන්නේ පාවිච්චි කරන්න පුළුවන් විදිහ ස්ට්‍රැටජි එකක් අපි හදා ගන්න ඕනේ. ස්ට්‍රැටජි එක කියන්නේ උපාය මාර්ගයක්. ඉස්සලා එක දැනගෙන ඉන්න එපා. ඒතකොට මේ ස්ට්‍රැටජි එකක් කියන්නේ ඒ වගේ ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරලා ට්‍රේඩ් කරනකොට ඔයාලට දැන් සාමාන්‍යයෙන් දැන් මේක අයින් කරමුකෝ අපි. දැන් මෙතනින් ඕගොල්ලන්ට දැන් මෙතනින් එහාට මාකට් එක මොකක් වේද කියලා ඕගොල්ලන්ට ඇත්තටම ඒකින් ට්‍රේඩින් ගැන ආධුනික කෙනෙකුට මුල් අවදී ඉන්න කෙනෙකුට මෙතනින් එහාට මාකට් එක මොකක් වේද කියලා හිතා ගන්න අමාරු තත්ත්වයක් තියෙනවා. හරිද? දැන් අපිට උනත් මුල් දවස්වල එහෙමයි. හරිද? නමුත් මේ ඉන්ඩිකේටර් එකක් අපි පාවිච්චි කරොත් එහෙම අපිට සාමාන්‍යයෙන් පුළුවන් සාමාන්‍යයෙන් පොඩි සිග්නල් එකක් ගන්න මේ ඉන්ඩිකේටර් එකකින් දෙන මේ කියන්නේ ඊළඟට මාකට් එකේ මොකද්ද වෙන්නේ කියලා. දැන් ඕගොල්ලෝ මෙන්න මේ මාකට් එකේ ආපස්සට ගිහිලා බැලුවොත් හරිද ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට මාකට් එක කන්සෝලිඩේෂන් වෙනවා. හරිද? ඒ කියන්නේ රේන්ජ් මාකට් එකක්. හරිද? ඒ කියන්නේ මෙන්න මේ වගේ එක ප්‍රයිස් රේන්ජ් එකක් ඇතුලේ මාකට් එක මේ විදිහට දුවනවා. ඊට පස්සේ තමයි මේක බ්‍රේක් ඩවුන් එකක් හරි මොකක් හරි දෙයක් සිද්ධ වෙනවා නම් වෙන්නේ. ඒ කියන්නේ මේ මාකට් එක මෙතනින් මේ රේන්ජ් මාකට් එකක් ගිහිල්ලා මෙන්න මේ වගේ ගිහිල්ලා එතනින් එහාට ඩවුන් වෙනවා හරි එහෙම නැත්නම් මෙහෙම ගිහිල්ලා අප් වෙනවා හරි වෙන්නේ මෙන්න මේ වගේ දෙයක් වුණාට පස්සේ. හරිද? ඉතින් එතකොට ඕගොල්ලොන්ට ඒක සමහර අයට මේ ට්‍රේඩින් වලට මුල් අවදී එන කට්ටියට ඒක හිතා ගන්න අමාරුයි. අන්න ඒ හින්දා තමයි අපි මේ ස්ට්‍රැටජි එකක් හරි මොකක් හරි යූස් කරන්නේ ට්‍රේඩින් සම්බන්ධව. හැබැයි ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරත් ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරත් ඒකිනුත් අපිට සාමාන්‍යයෙන් ලැබෙන සිග්නල් එක වෙලාවකට වැරදි වෙන්න පුළුවන්. එතකොට අපිට ඒ සඳහා අපිට තව මොකක් හරි උපායක් පාවිච්චි කරන්න වෙනවා. අන්න ඒකට තමයි අපි පාවිච්චි කරනවා. මම ඔයාලට බයිනරි වලට ෆොරෙක්ස් වලට මේ උගන්වලා තියෙනවා මීට කලින් මේ මූවින් ඇවරේජ් කියන ඉන්ඩිකේටර් එක. මේක ගොඩාක් දුරට වැදගත් ඉන්ඩිකේටර් එකක්. හේතුව තමයි මෙන්න මේ මූවින් ඇවරේජ් එකේ අපි දාන ලෙන්ත් එක. දැන් මේ ඩිෆෝල්ට් එන්නේ 9. දැන් මම මේක 200 කරගන්නවා. 200 කරලා මේකේ පාටත් කහ පාට දාගන්න පොඩ්ඩක් ඇහැට පේන්න. thickness එකත් වැඩි කරගෙන මේක ඕකේ කරගන්නවා. දැන් මේකේ පේනවා ඔයගොල්ලන්ට මේ 200 moving average එක. 200 moving average එක තමයි සාමාන්‍ය moving average වලින් අපිට හොඳ සිග්නල් එකක් ගන්න පුළුවන් වැදගත් moving average එකක් මේ 200 moving average එක. එතකොට මේකේ 200 එක සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ. මේ වලට පේනවා සාමාන්‍යයෙන් සරල රේඛාවක් වගේ මේ විදිහට යනවා නම් ඒ කියන්නේ මාකට් එක ඒ වෙලාවට රේන්ජ් මාකට් එකක් යනවා කියන එක තමයි මේ. හරිද? රේන්ජ් එකක් කියන්නේ මෙන්න මේ ප්‍රයිස් මාකරි රේන්ජ් එකක් ඇතුලේ මාකට් එක එක දිගට යනවා මේ ඉහළ පහළ අර මේ ට්‍රෙන්ඩ් එකක් හදන්නේ නැතුව. හරිද? අන්න ඒවා ඊට පස්සේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් අප් ට්‍රෙන්ඩ් එකක් අපිට හොඳට අඳුනා ගන්න පුළුවන් මේ 200 moving average එක පාවිච්චි කරලා. එතකොට සාමාන්‍යයෙන් මම ඔයාලට කියලා තියෙනවා මීට කලින් මම ඒ කියන්නේ බයිනන්ස් කරන කට්ටියට මම වීඩියෝ දාලා නැහැ මේකේ. හැමෝටම එකට පාවිච්චි කරන්න පුළුවන් ඉදි වීඩියෝ දාලා තින්නේ. නමුත් අද මම මේක දාන්නේ බයිනන්ස් කරන කට්ටියට ස්ට්‍රැටජි එකක් විදියට පාවිච්චි කරන්න. එතකොට ඕගොල්ලන්ට බයිනන්ස් එකට USDT මිලදී ගන්න අවශ්‍ය නම් ඒකත් අපින් ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම විත්ඩ්‍රෝ කරන්න ඕනේ නම් ඒකත් අපි හරහා ඕගොල්ලන්ට කරන්න පුළුවන්. මේ වෙනකොට හුඟා කට්ටිය අපෙන් USDT මිලදී ගන්නවා බයිනන්ස් එකට. ඒ වගේම විත්ඩ්‍රෝල් කරනවා සාමාන්‍යයෙන් ලොකු ගණන් 1500 2000 3000 ඔය වගේ USDT ප්‍රමාණයක් අපෙන් මිලදී ගන්නවා විත්ඩ්‍රෝ කරනවා. ඉතින් ඒ ඕන කෙනකින් ඕගොල්ලන්ට අහන්න පුළුවන් අපේ
ගෲප් වල ඉන්නවා ඒ කට්ටිය. ඒ වගේම අපේ වීඩියෝ වලටත් එයාලගේ අදහස් දානවා. එයාලගෙන් අහලා ඒවා ඕගොල්ලන්ට බලලා ඕගොල්ලන්ට විශ්වාසවන්ත භාවයක් ඇති වෙනවා නම් ඕගොල්ලන්ට අපිත් එක්ක ඒ දේවල් ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. එතකොට මේ ස්ට්‍රැටජි එක මේක පාවිච්චි කරද්දී හොඳට මතක තියාගන්න මේ ඕගොල්ලෝ දන්නවා ගොඩාක් දුරට මේ ඒ කියන්නේ බයිනන්ස් එකේ අපි දුවන දැන් Ethereum USDT මාකට් එක දාන්නේ මේ වගේ හැම කරන්සි එක්කම මොකක් හරි මේකට නෙගටිව් විදියට බලපාන නිවුස් එකක් ආවොත් එහෙම මේ මාකට් එක ඩවුන් වෙනවා. සාමාන්‍යයෙන් මේකට මොකක් හරි ධනාත්මක විදියට බලපාන නිවුස් එකක් ආවොත් මේ මාකට් අප් වෙනවා. හරිද? අන්න ඒ වගේ වෙලාවට මේ ස්ට්‍රැටජි ඕගොල්ලන්ට පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. ඒ වගේ වෙලාවට ඕගොල්ලන්ට හැකියාව තියෙන්න ඕනේ. අන්න ඒ වගේ මොකක් හරි නිවුස් එකක් එන දවසකට ඕගොල්ලන්ට හැකියාව තියෙන්න ඕනේ. ඒ නිවුස් එකෙන් මේ මාකට් එකට වෙන ඉම්පැක්ට් එක මොකක්ද කියලා අඳුර ගන්න. හරිද? ඒ සම්බන්ධවත් මම ඉස්සරහට වීඩියෝ අරන් එන්නම්. නිවුස් එකක් එන්න තියෙන දවසකට කොහොමද අපි එදා දවසට ට්‍රේඩ් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ කියලා. සාමාන්‍යයෙන් ආධුනික අයට ඒ කියන්නේ බයිනන්ස් වලට මුලින්ම ඇවිල්ලා ඉන්න අයට තාම තේරෙන්නේ නැති අයට ඒ වගේ දවස්වලට ට්‍රේඩ් කරන්න නැතුව ඉන්න පුළුවන්. හරිද? හොඳට මතක තියාගන්න ඒ වගේ දවස්වලට ට්‍රේඩ් කරන්න නැතුව ඉන්න සාමාන්‍යයෙන් ඔය ලොකු ඉම්පැක්ට් එකක් තියෙන නිවුස් එනවා. ඒ වෙලාවට ඔයගොල්ලෝ කියන්නේ මාකට් එක කොච්චර අප් එක තිබුණත් සාමාන්‍යයෙන් මාකට් එකට නෙගටිව් විදියට බලපෑමක් වෙන නිවුස් එකක් આવොත් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ පේනව නේද? මේ ලොකු ඩවුන් එකක් මේ මෙතන ඉඳන් ගිහිල්ලා තියෙනවා මේ. මෙතනටම ඇවිල්ලා තියෙනවා. හරිද? මේ සාමාන්‍යයෙන් 1 hour chart එක මේ දාන ඉන්නේ. මේ සාමාන්‍යයෙන් දවස් දෙකක් වගේ ඇතුළත තමයි මේ මාකට් එක මෙතනට එක දවසක් හෝ දවස් එකමාරක් දෙකක් වගේ ඇතුළත තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ 1568 ඉඳන් 1081ට මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. මෙන්න මෙතන. හරිද? ඔන්න ඔය වෙන්නේ සාමාන්‍යයෙන් ලොකු අර වගේ මාකට් එකට නෙගටිව් විදියට බලපාන නිවුස් එකක් ආපුවම තමයි මෙහෙම වෙන්නේ. ඒ හින්දා ඒ වගේ දවස් වලට පොඩ්ඩක් කල්පනාවෙන් ඉඳලා ට්‍රේඩ් කරන්න එපා. ඕගොල්ලන්ට මේ ස්ට්‍රැටජි එකට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ ඉන්ඩිකේටර්ස් වලට ගිහිල්ලා ඔයගොල්ලෝ ටයිප් කරන්න UT කියලා. UT bot කියලා ටයිප් කරන්න. ඊට පස්සේ මෙන්න මේ UT bot alerts කියලා මෙන්න මෙතනින් එනවා. මෙන්න මේක. හරිද? ඔන්න UT bot alerts කියන එක sorry ඒක නෙමෙයි. මෙන්න මේ උඩින් තියෙන එක. හරිද? මේ quant nomad කියන එකෙන් දාලා තියෙන මේ ඉන්ඩිකේටර් එක ඒක මෙන්න මේ මොකද්ද? Ankites Ankites 1028 කියන එකෙන් දාලා තියෙන UT bot alerts එක නෙවෙයි. මේ quant nomad කියන එකෙන් දාලා තියෙන ඉන්ඩිකේටර් එක තමයි අපි ගන්න ඕනේ. ඊට පස්සේ මාතර එකපාරටම දැක ගමන් UT bot alerts කිය මේකට මේවා උනේ. ඒකට ඒක නෙවෙයි මෙන්න මේ මුලින්ම එන තුන්වෙනි ඉන්ඩිකේටර් එක. හරිද? ඉතින් ඒ හින්දා ඒක දාගන්න අනිවාර්යෙන්ම. ඒක දාගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඒකේ settings වලට යන්න. මේ sell buy කියලා මෙන්න මේ signal දීලා තියෙන්නේ ඒ ඉන්ඩිකේටර් එකෙන්. මේකේ settings වලට ගිහිල්ලා ඕගොල්ලන්ට මේ input වලට ගිහිල්ලා මේ key value කියන එක පළවෙනි එකට 2 දාගන්න, number 2 දාගන්න, ATR period කියන එකට 6 දාගන්න. ඊට පස්සේ ඕකේ කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට අදාළ තැන් වලට මේ ඉන්ඩිකේටර් එකේ සිග්නල් ටික වැටෙනවා. මේක පාවිච්චි කරද්දී අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ 1 hour time frame එකේ පාවිච්චි කරන්න උත්සාහ කරන්න. ගොඩාක් දුරට හොඳ සිග්නල් එකක් අපිට ගන්න පුළුවන් 1 hour time frame එකේ මේක පාවිච්චි කරනවා නම්. මේ 15 minute වල වගේත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේක බැලුවොත් ඔයාලට තේරෙයි මෙන්න මේ තැන් මේ බලන්න. මෙතන buy signal එකක් දීලා තියෙනවා. නමුත් මෙතනින් එයාට මාකට් එක sell වෙලා තියෙනවා. හරිද? ඊට පස්සේ මෙතනින් දීපු buy signal එක ඒක සාමාන්‍යයෙන් stop loss මේ හරින් දාලා තිබ්බොත් sell hunt වෙලා trade එක loss වෙනවා. ඉතින් ඒ වගේ තැන් තියෙනවා. ඒ වගේ තැන් වලදී ටිකක් පරිස්සමින් පාවිච්චි කරන්න. මම ඔයාලට මෙන්න මේ moving average එක 200 moving average එක දාගන්න කිව්වේ. ඒ වගේ තැන් ඕගොල්ලන්ට මගාරවා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ 200 moving average එකට පල්ලෙහායි මාකට් එක ඇදෙද්දි ඒ වෙලාවට එන sell signal ගොඩාක් දුරට හරියට
වැඩ කරනවා. හරිද? ඒ වෙලාවට එන buy signal වැඩ කරනවා අඩුයි. ඊට පස්සේ මෙන්න මේ 200 moving average එකට ඉහළින් මාකට් එක හැදෙනවා නම් ඒ වෙලාවට එන buy signal හුඟක් දුරට 100%ක් වැඩ කරනවා. sell signal ටිකක් වැඩ කරනවා අඩුයි. හරිද? නමුත් මේ වගේ වෙලාවල් වලට හොඳට වැඩ කරන වෙලාවල් තියෙනවා. ඒක ඒ කියන්නේ තමන්ගේ ට්‍රේඩින් සම්බන්ධව chart එක ඇනලයිස් කරන දැනුම පාවිච්චි කරලා ඕගලන්ට ඒ වගේ තැන් අඳුන ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ ලෙවල් එකක් මේ වගේ ලෙවල් එකක් හරි මෙන්න මෙහෙම සෝල්නයක් හරි මෙහෙම ඇඳගත්තොත් එහෙම ඕගලන්ට පුළුවන්. එතකොට ඒක ඉස්සරහදී කොයි වෙලේදී හරි මේ සෝල්න එක ඇතුළට මාකට් එක ආවොත් ඩවුන් වෙයිද කියලා ඒ වගේ ඒ කියන්නේ අඩුම තරමේ 100ට ඒ කියන්නේ ඕගොල්ලෝ මුල් අවදියේ හින්දා 150ට 50 වගේ chance එකක් තියාගන්න මේක ඇතුළට ආවොත් මාකට් එක ඩවුන් වෙනවා කියලා. දැන් මේ මෙතන බැලුවොත් එහෙම මේ තුන් පාරක් ඒක වෙලා තියෙනවා මේ. මෙතනින් ඇවිල්ලා ගිහින් තියෙනවා මෙතන එන්න හදලා ආයෙ ඇවිල්ලා තියෙනවා. ආයෙ මෙතනත් එහෙමයි ආයෙ මෙතනත් එහෙමයි. එතකොට හතර පාරක්. එතකොට පස්වෙනි පාරත් වෙන්න වෙලා තියෙනවා. හරිද? හරියට බැලුවොත් පස් පාරක් වෙලා තියෙනවා මේක. ඒ කියන්නේ මේක හොඳ ස්ට්‍රෝං ලෙවල් එකක්. මේක බ්‍රේක් කරගෙන මෙයාට උඩට යන්න බැරි ඉඳ තමයි මේ එතන වැඩි හැම වෙලෙම ඩවුන් වෙන්නේ. ඉතින් ඒ හින්දා ඒ වගේ තෙන් අඳුනා ගන්න. එහෙම තේරෙන්නේ නැත්නම් ඕගලන්ට මගේ පරණ වීඩියෝ මම ඕන තරම් දාලා තියෙනවා මේ සම්බන්ධ මේ වගේ ලෙවල් අඳුනා ගන්න විදිය සම්බන්ධව. ඔයාලට ඒවා බලලා ඉවරලා අදහසක් ගන්නත් පුළුවන්. එතකොට මේකෙදි මෙන්න මේ රතු පාටින් සෙල් සිග්නල් එකක් දෙනවා. එතකොට ඔයාලට පුළුවන් බයිනන්ස් එකේ ෂෝට් කියන ඔප්ෂන් එකකින් ට්‍රේඩ් කරන්න. හොඳට මතක තියාගන්න ඔයාලා ඒ කියන්නේ පුරුදු වෙන අය නිසා අනිවාර්යයෙන්ම ලෙවරේජ් එක දාලා ඒ කියන්නේ මේ දාන්න අනිවාර්යයෙන්ම ඕකේ ඩිෆෝල්ට් එන්නේ 20x සාමාන්‍යයෙන් 10x වලින් හරි 15x වලින් හරි ඔයගොල්ලෝ පාවිච්චි කරන්න සාමාන්‍යයෙන් අර ලොකු ගණන් දාලා ට්‍රේඩ් කරන්න යන්න එපා. ඒකෙදි අපිට ලාභයක් ඒ කියන්නේ ප්‍රොෆිට් පැත්තට වැඩියෙන් යනවා වගේම ලොස් පැත්තටත් ඒ විදිහටම යනවා ට්‍රේඩ් එක ලොස් වුණොත් එහෙම. ඒතකොට අර ඒ කියන්නේ ෆියුචර්ස් එකේ ඔයගොල්ලෝ දාලා තියෙන ට්‍රේඩ් එක දාලා තියෙන විදිහ අනුව account balance එක මොකද වෙන්නේ කියලා ඔයාලට හිතා ගන්නත් බැරි වෙයි. ඒක තප්පරෙන් දෙකෙන් ලොස් වෙලා යන්නත් පුළුවන්. ඒ හින්දා ට්‍රේඩ් කරද්දී මේ විදිහට මේවා කරන්න ස්ටොප් ලොස් දාන්න අනිවාර්යයෙන්ම. ස්ටොප් ලොස් දානකොට දැන් මේකෙදි ඕගලන්ට පේනවා මෙතන සෙල් සිග්නල් එකක් හම්බෙලා තියෙනවා. මෙන්න මෙතන. මේ සෙල් සිග්නල් එක මේ හම්බෙන්නේ මෙන්න මේ කැන්ඩල් එක මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරගෙන ඔන්න මේක හරියට ඇඳෙන්නේ මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරගෙන පල්ලෙහාට ආවම තමයි මේ සෙල් කියන සිග්නල් එක මෙතනින් එන්නේ. හරිද? එතකොට ඕගොල්ලන්ට පුළුවන් ස්ටොප් ලොස් එක දාන්න. මෙන්න මේ වගේ සිම් හයි එකක් මේ විදිහට හැදිලා තියෙනවා නම් මීට කලින්. හරිද? මීට කලින් හැදිලා තියෙන සිම් හයි එක. කියන්නේ සිම් හයි එක හැදුණා කියලා දැන් මේ මාකට් එක මෙච්චරක් දුර උඩට ගිහිල්ලා මෙහෙම ඇවිල්ලා නම් එතකොට මේ හරියින් දාන්න ස්ටොප් ලොස් එක. එහෙම වුණොත් එimhe සමහරට ඔයාලගේ account balance එකත් මදි වෙයි මේ ස්ටොප් ලොස් එක මේවා වෙන්න. එහෙම නෙවෙයි දාන්නේ සාමාන්‍යයෙන් දානවා නම් දාන්නේ මෙන්න මේ වගේ ළඟ තැනකින් තමයි දාන්නේ. මෙන්න මේ වගේ තැනකින්. එහෙම නැත්නම් දැන් මෙහෙම ඇවිල්ලා මාකට් එක මේ වගේ ඇවිල්ලා මේ හරියින් සිග්නල් එක දෙනවා නම් මෙන්න මේ හරියින් වාගේ ස්ටොප් ලොස් එක දාන්න. මේ මෙහෙන් එහෙම උඩ තැන් වලින් දාන්නේ නැහැ. එහෙම වුණොත් ඉතින් ලොස් වෙලා යයි මේ ඒ කියන්නේ ස්ටොප් ලොස් එක මේ වදින්නත් කලින් ඔයාලගේ account එකේ balance එක සම්පූර්ණයෙන්ම ලොස් වෙලා යයි. එතකොට මේ වගේ සිග්නල් එකක් දීලා මේ වගේ උඩට හැරලා ඉද්දි ඔයගොල්ලෝ ඒකට මේවා වෙලා පැනික් වෙලා මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න එපා ලොස් පැත්තේ තියෙද්දි පොඩ්ඩක් ඉවසන බලන්න ඉන්න. දැන් මේ හරියින් වගේ ට්‍රේඩ් එකක් දැම්මොත් කෙනෙකුට
බලන්න දාපු කෙනෙකුට මෙතන එනකම් මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේවා පාවිච්චි කරලා. හරිද? එතකොට අනිවාර්යෙන් මතක තියාගන්න මේ 200 moving average එකට පල්ලෙහින් buy signal එකක් දෙනවා නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් ඒ වගේ තැන්වලදීත් stop loss එක දාද්දි මේ වගේ මේ ඒ කියන්නේ candle එක wig එකට stop loss දාන්න එපා. සාමාන්‍යයෙන් candle වල body එකට කිට්ටු වෙන්න stop loss දාගන්න. එතකොට සාමාන්‍යයෙන් මේ හරියට මාකට් එක ආවත් ලොකු loss එකක් වෙන්නේ නැහැ. පොඩි ගාණක් තමයි loss වෙන්නේ. ඒ කියන්නේ දාලා තියෙන size එක අනුව lot size එක අනුව. right ඉතින් ওই ටික තමයි ওই strategy එකේ ඔයගලන්ට කියන්න තියෙන්නේ. Binance ගැන ඉස්සරහට වීඩියෝ අරන් එන්නම්. Binance කරන අයට මේ strategy එක පාවිච්චි කරලා බලන්න. futures එකේ trade කරද්දි උත්සාහ කරලා බලන්න මේක දැන් මේ Ethereum USDT මම දාලා තියෙන්නේ. එක එක මාකට් වලට දාලා බලන්න. එතකොට ඔයාලට මොකක් හරි දෙයක් මේකෙදි ඔයාලට අවුෙයි. ඊට පස්සේ ඒක ඔයාලට ස්ට්‍රැටජි එකක් විදිහට හැමදාම පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ බය නැතුව මේවා පාවිච්චි කරන්න. ට්‍රේඩ් කරද්දී මාජින් සයිස් එක සාමාන්‍යයෙන් පොඩි චූටි ගණන් දාලා බලන්න. එතකොට ලොකු මේකක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් USDT එක දෙක වගේ ඇතුළත ඒ වගේ චූටි ගණන් දාන්න. ලොකු ප්‍රොෆිට් වලට යන්න එපා, ලොකු ගණන් දාන්න එපා මේවට. ඉස්සලා පුරුදු වෙන්නදී අර වගේ චූටි ගණන් දාලා බලන්න. හරි එහෙනම් ওই ටික තමයි කියන්න තියෙන්නේ. මගේ YouTube එක හොඳයි නම් මේ වීඩියෝස් හොඳයි නම් ඔයගොල්ලෝ subscribe කරන්න. Binance කරන කට්ටියට ඉස්සරහට තව වීඩියෝස් අරන් එන්න තියෙනවා ගොඩක්. ඒ කියන්නේ spot trading කරද්දී මොනවද ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ coin. එතකොට එදා දවසේදී මාකට් එකේ මොනවද වෙන්නේ අනම්මනම් ওই ටික ඔක්කොම මම වීඩියෝස් අරන් එනවා. පොඩ්ඩක් මේ වීඩියෝ දාන්න වෙලාවක් නැති ඉඳ තමයි වෙලා තියෙන්නේ මේ ඒ කියන්නේ දාන්න බැරි. පුළුවන් වෙලාවට මම මේ දේවල් ටික හදලා ඔයගලන්ට වීඩියෝ අප්ලෝඩ් කරලා තියන්නම්. එතකොට ඔයගලන්ට පුළුවන් ඒවා බලලා ඒ විදිහට ට්‍රේඩ් කරන්න. මේක ෆයිනෑන්ෂියල් ඇඩ්වයිස් එකක් විදිහට ගන්න එපා. ඔයගොල්ලෝ ඒ කියන්නේ මාකට් එක කියන එක ඕන වෙලාවක ක්‍රෑෂ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ක්‍රිප්ටෝකරන්සි කියන්නේ හයි රිස්ක් එකක් තියෙන දෙයක්. ඒ හින්දා ඒ වගේ ට්‍රේඩ් කරද්දී මේ ගැන ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දේවල් හොයලා බලලා අන්තර්ජාලයේ ඕන තරම් තියෙනවා මේ සම්බන්ධව දේවල්. ඒවා හොයලා බලලා ඒ වගේ අත්දැකීම් ලබාගෙන මේ වගේ ස්ට්‍රැටජි හෝ මේ වගේ දේවල් පාවිච්චි කරන්න. එහෙනම් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. තවත් Binance ගැන වීඩියෝ එකකින් හම්බෙමු ඉස්සරහට. සියලුම දෙනාට සුබ දවසක්.